දූල පුතාලාට සුබ දවසක් කියලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ පැණි පොල් රොටි හදන්න යන්නේ. අපි එනම් ඒකට අවශ්‍ය මොනවද කියලා දූල පුතාලා බලමු. මුලින්ම පාන් පිටි 500යි, රස පද මට ලුණු, පොල් බෑයක කිරි, සීනි 250ක්, පොල් බෑයක පොල්, එන්සාලට දෙකක් තුනක්. අපි එනම් සාදා ගන්න ආකාරය බලමු. අපි දැන් පිටියකට ලුණු එකතු කරා. දැන් පොල් කිරි ගන්නවා. පොල් කිරි වලින් යනවාම පිටිගොලිය හොඳට මෙලෙක් වෙන අනා ගන්න පුළුවන්. වතුර වලින් යනවයි කියලා ප්‍රශ්නකුත් නෑ. අපි ඉතින් මේ පොල් කිරි වලින් අනනවා. රසත් වැඩි වෙනවනේ. අපි එන්සාල් ටික බෙදගත්තා. දැන් සීනි ටිකක් කරන්න හදන්නේ. සීනි ටිකක් දාලා ඉස්සෙල්ලා අපි කරගත්තා. ඒක දැන් දිය වෙන්න වතුර ටිකක් දාලා මේ හැඳි ගන්නවා. දැන් ඊට පස්සේ පොල් දානවා. පොල් පැණි වෙන්න. අපි මේ පැණි පොල් දෙකට එන්සාල් ටිකයි ලුණු ටිකයි එකතු කරනවා. විනාඩි 5කට විතර පස්සේ මේ පැණි පොල් එක බා ගන්නවා අපි. අපි දැන් රොටි වලට තුනේ කරලා පිටි ටික දැන් පැණි පොල් දා ගන්නවා. මේ තැටියට අපි පොල් තෙල් ටිකක් ගාගත්තා. මේ හැම දාන්න. අද ගින්නේ ඔහම තැම්බෙන්න ආරින්න. මේ රොටි පිච්චෙන්න දෙන්නේ නැතුව සැරෙන් සැරේ අනිත් පැත්ත මේ පැත්ත හරව තඹ ගන්න ඕනේ. පොල් රොටි වල දෙපැත්ත තැඹුණාන් පස්සේ ඔය ධාරෙත් තැඹෙන්න අන්න ඒ විදියට ඔන්න ඔහම තියන්න ඕනේ. භාගයකට විතර පස්සේ දැන් පොල් රොටි හොඳට තැඹිලා තියෙන්නේ. දැන් බා ගන්නයි අපි යන්නේ. දූල පුතාලාට මම පෙන්වන්නේ පැණි පොල් හදා ගන්නා විදිය. මෙන්න පැණි පොල් රොටි හදාලා ඉවරයි. පැණි පොල් රොටි මේ විදියට හදාලා බලන්න ඕගොල්ලොත් හොඳද කියලා. දූල පුතාලාට බුදු සරණයි, දෙවි පිහිටයි. මා සමග තවත් කෑම වේලකින් යලි හමු වෙමු.